ආයුබෝවන් සුබම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අදත් ඊ.ඩොක්ටර් YouTube channel එක සම්බන්ධ වන හැමෝටම ඉතින් අදත් අරන් ආවා අඟල් 21 CRT TV එකක්. ඉතින් මේ TV එකට Chinese board එකක් තියලා තියෙන්නේ. මේකේ දෝෂය වෙන්නේ යාළුවනේ no sound පින්තූර හොඳින් එනවා ශබ්දය නැහැ. ඉතින් මේ දෝෂය කොහොමද නිවැරදි කරගන්නේ කියලා බලමු. මම මේ ටීවී එකේ කවර් එක ගලවලා ඉවත් කරලා ඔයාලට වීඩියෝ එක අරන් එන්නම්. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳී ඉන්න. අපි වීඩියෝ එකට ගිහින් බලමු මේක රිපෙයාර් කරගන්නේ කොහොමද කියලා. පිටිපස කවර ගලවලා ඉවත් කරපුවම මෙන්න මේ විදිහට තමයි මේකේ බෝඩ් එක දක්නට ලැබෙන්නේ. ඉතින් යාළුවනේ මම කිව්ව විදිහට චයිනීස් බෝඩ් එකක් තියලා තියෙන්නේ මේ Samsung TV එකට. ඉතින් TV බෝඩ් එක හදාගන්න බැරි ප්‍රශ්නයක් එන්නේ නැති. ඒ නිසා මේ බෝඩ් එක තියන්නේ නැති. ඒ වුණාට මේ බෝඩ් එක තියලා තියෙන විදිහ නම් එච්චරම අපිට සෑහීමකටපත් වෙන්න බෑ. මම කෙනෙකු විවේචනය කරනවා නෙමෙයි. ඔයාලා මුලින්ම දකින්න ඇති මේකේ මේ ස්විච් ටික ඉදිරිපස කොටසට සවි කරලා තිබ්බ ආකාරය. ඉතින් මේකේ තිබූ තත්ත්වෙන්ම සවි කරන්න පුළුවන් නම් තමයි වටින්නේ. ඉතින් මේ TV එකට ගැලපෙන්නේ නැත්නම් අපිට ඩොට් බෝඩ් එක හරි ඒ ස්විච් ටික සම්බන්ධ කරගෙන ඒ විදිහටම හදාගන්න පුළුවන්. ඉතින් පොඩ්ඩක් මහන්සි වෙන්න ඕනේ. ඉතින් ඒ වුණාට ඒ වැඩේ හරි ලස්සනයි. ඉතින් බලන්න යාළුවනේ මේකේ වයර් සම්බන්ධ කරලා තියෙනවා මේ මාස්කින් ටේප් ගහලා. ඉතින් ගොඩ කාලයක් පාවිච්චි කරන්න බෑ මේ විදිහට කරපුවාම. බලන්න යාළුවනේ මේකේ on off ස්විච් එක මම ඔයාලට පෙන්නන්නම්. මේ බලන්න යාළුවනේ on off ස්විච් එක තියෙන්නේ මේ TV එකේ මැද. ඉතින් මේකෙන් off කරන්න නම් මේ TV එක ගලවන්න වෙනවා. ඉස්සරහින් මේක on off කරන්න බෑ. ඉතින් මේ විදිහට වැඩ කරන එක නම් ගොඩාක් කනගාටුදායකයි. මොකද මේ ශාස්ත්‍රීය ගරුත්වයක් තියෙන්න ඕනේ. ඉතින් වැඩ පිළිවෙලට කරන්න ඕනේ. ඉතින් ඊටත් වඩා යාළුවනේ මේ බෝඩ් එකට වඩා කලක් පවතින බෝඩ් තියෙනවා. ඉතින් මේ බෝඩ් එක ගැන ප්‍රශ්නකුත් තියෙනවා. ඉතින් අනිවාර්යෙන් අලුතින් බෝඩ් එකක් යොදනවා නම් ඉතින් ඔන්න ඔය වගේ දේවල් නම් කරන්න එපා. තව කෙනෙකුට කාලයක් පාවිච්චි කරන්න හදලා දෙන්න ඕනේ. ඉතින් අපි බලමු මේකේ තියෙන ප්‍රශ්නේ එහෙම නැත්නම් සවුන්ඩ් ප්‍රශ්නේ මොකක්ද කියලා. එතකොට යාළුවනේ මේ වගේ CRT TV බෝඩ් එක සවුන්ඩ් ප්‍රශ්නයක් ආවොත් අපි මුලින්ම කළ යුත්තේ යාළුවනේ මේ බෝඩ් එකට සම්බන්ධ වන ස්පීකර් වයර් එක සහ ස්පීකර් එක හොඳ තත්ත්වයේ තියෙනවද කියලා මුලින්ම පරීක්ෂා කරලා බලන්න ඕනේ. මොකද ස්පීකර් එක පිච්චිලා නම් එහෙම නැත්නම් ස්පීකර් එකට සම්බන්ධ වයර් එක ප්‍රශ්නයක් තියෙනවා නම් සවුන්ඩ් කොහොමත් අවුට් වෙන්නේ නැහැ. ඉතින් මුලින්ම අපි ඒක පරීක්ෂා කරන්න ඕනේ. ඊට අමතරව යාළුවනේ ස්පීකර් වයර් එක ලබා දීලා තියෙන මෙතනම බෝඩ් එකට සම්බන්ධ වෙන කනෙක්ටර් එකේ ඊයම් බුරුල් වෙලා තියෙන්න පුළුවන්. ඉතින් ඒවා මුලින්ම පාස් වෙලා ඊට පස්සේ IC එකත් පාස්සන්න. ඊට පස්සේ IC එකට වෝල්ටේජ් ලැබෙන පාත් එකත් බලලා කැපැසිටර් එතකොට රෙසිස්ටර් තියෙනවා නම් ජම්පර් තියෙනවා නම් ඒවා මුලින්ම පාස් කරගෙන බලන්න යාළුවනේ. එහෙම කරලත් වැඩ කරන්නේ නැත්නම් අපි මුලින්ම බලන්න ඕනේ යාළුවනේ මේ IC එක වැඩ කරන්න ඕන වෝල්ටේජ් එක මේකට ලැබෙනවද කියලා. ඉතින් CRT TV බෝඩ් වල මේ සවුන්ඩ් ඇම්ප් කොටස නිර්මාණය කරලා තියෙන්නේ IC එකක් මූලික කරගත්තු සවුන්ඩ් ඇම්ප් එකක් තමයි තියෙන්නේ. ඉතින් මේ සඳහා නම් යොදාගෙන තියෙන්නේ TDA 2003 IC එක. ඉතින් අපිට පුළුවන් මේ IC එකේ පින් හඳුනා ගන්න අපිට Google එක සර්ච් කරලා මේ IC එකේ පින් සඳහන් වෙන්නේ කොහොමද කියලා මුලින්ම පරීක්ෂා කරගන්න ඕන. ගොඩක් ලේසි මේ වැඩේ කරන්න. ඉතින් මේ තියෙන යාළුවනේ මේ IC එකට ධන වෝල්ටේජ් එක ලැබෙන අග්‍රය. ඉතින් මේක සම්බන්ධ වෙන්නේ බලන්න යාළුවනේ මෙතන ඩයෝඩ් එක හරහා මේ චොපර් ට්‍රාන්ස්ෆෝමර් එකට. එතකොට මෙතනින් තමයි මේකේ ධන වෝල්ටේජ් එක ලබා දීලා තියෙන්නේ. ඉතින් මුලින්ම බලන්න ඕනේ
මේ ධන වෝල්ටේජ් එක මේ IC එක දක්වා ලැබෙනවද කියලා. ඉතින් එතෙන්දී යාළුවනේ ගොඩාක් මේ බෝඩ් වල මෙන්න මේ කැපැසිටර් එක සවුත් වෙනවා, ඉදිමිල තියෙනවා, පුපුරල තියෙනවා. ඉතින් ඒ කැපැසිටර් එක අනිවාර්යෙන් බලන්න ඕනි. ඒක දෝෂ සහිතයි නම් මෙතෙන්ට වෙන වෝල්ටේජ් එක ඩ්‍රොප් වෙන්න පුළුවන්. ඉතින් ඒක අනිවාර්යෙන් බලන්න. ඊට පස්සේ යාළුවනේ අපි මේ වෝල්ටේජ් එක මෙතෙන්ට ලැබෙනවා නම් ස්පීකර් සම්බන්ධතාවයත් හොඳ තත්ත්වයේ තියෙනවා නම් මේ IC එකේ බලන්න යාළුවනේ මෙන්න මේ පින් එක. එහෙම නැත්නම් පින් 3ක් තියෙන පැත්තේ මේ අවසාන පින් එක අතින් ටච් කරලා බලන්න යාළුවනේ. එතකොට හම් එකක් එනවා නම් මේ ඇම්ප් කොටස අනිවාර්යෙන් වැඩ කරනවා. ඉතින් මේකට තමා මේ IC එකේ ඉන්පුට් පින් එක තමයි මෙන්න මේක. මෙතනින් තමයි යාළුවනේ එතකොට මේ බෝඩ් එකේ ඕඩියෝ සිග්නල් එක ඇම්ප් එකට ගන්නෙ මෙන්න මේ පින් එක හරහා. ඉතින් මේකේ ස්පීකර් සම්බන්ධතාවය හොඳට තියෙනවා නම් මේ IC එකට නිසි ආකාර වෝල්ටේජ් ලැබෙනවා නම් අපි මෙතන IC එක ටච් කරලා බලන්න පුළුවන් ඉන්පුට් සිග්නල් එක ලැබෙන අග්‍රය. ඉතින් හම් එකක් එනවා නම් ඇම්ප් කොටසේ ප්‍රශ්නයක් නැහැ. එහෙම එනවා නම් කියන්නේ යාළුවනේ හම් එකක් එනවා නම් ඇම්ප් කොටසේ ප්‍රශ්නයක් නැහැ කියලා අපි හඳුනාගත්තොත් එතනින් එහාට අපිට පරීක්ෂා කරන්න වෙනවා මේකේ මේන් IC එක දක්වා පාත් එක දිවෙන අතර තියෙන කොටස් සහ මේන් IC එක පිළිබඳව අපිට පරීක්ෂා කරලා බලන්න වෙනවා. ඉතින් අපි ඒ දුරට කල්පනා කරන්නේ නැතුව අපි බලමු මේකේ IC එක වැඩ කරන්න ඕන වෝල්ටේජ් එක මුලින්ම ලැබෙනවද කියලා. හරි යාළුවනේ, එතකොට මම සඳහන් කරා මෙන්න මේ චොපර් ට්‍රාන්ස්ෆෝමර් එකෙන් ලැබෙන වෝල්ටේජ් එක මෙතන මේ ඩයෝඩ් එක හරහා මෙන්න මේ DC වල මෙන්න මේ පාත් එක දිග ඇවිල්ලා මෙතන මේ කැප් එක හරහා ඒක තව දුරටත් සුමට කරලා මෙන්න මේ අග්‍රයට තමයි ධන වෝල්ටේජ් එක ලැබෙන්නේ කියලා. ඉතින් මම මල්ටිමීටර් එක වෝල්ට් 200 DC පරාසට යොමු කරගෙන තියෙනවා. අපි බලමු මේ ස්ථානට වෝල්ටේජ් එක ලැබෙනවද කියලා. මම දැන් ටීවී බෝඩ් එක විදුලියට සම්බන්ධ කරගන්නම්. බලන්න යාළුවනේ වෝල්ටේජ් 17ක් වගේ වෝල්ටේජ් එක ලැබෙනවා. ඒ කියන්නේ යාළුවනේ මේ වෝල්ටේජ් එක ප්‍රශ්නයක් නෑ මේ IC එක වැඩ කරන්න. 12ත් 15ත් අතර වගේ වෝල්ටේජ් එකක් තමයි ලැබෙන්න ඕනේ. ඉතින් කැපැසිටර් එකේ charge එකත් එක්ක තමයි ඔය වෝල්ටේජ් එක පෙන්වන්නේ. ඉතින් ඒ වෝල්ටේජ් එක ප්‍රශ්නයක් නෑ කියන්නේ මේ IC එක වැඩ කරන්න ඕන වෝල්ටේජ් එක ලැබෙනවා. ඊට පස්සේ මම ඔයාලට කිව්වා මේකේ ස්පීකර් සම්බන්ධතාවයත් හොඳද කියලා අනිවාර්යෙන් පරීක්ෂා කරලා බලන්න ඕනේ. ඉතින් අපි බලමු මුලින් ඊළඟට ස්පීකර් සම්බන්ධතාවය හොඳින් තියෙනවද කියලා පරීක්ෂා කරගන්න ආකාරය. හරි, අපි බලමු දැන් මේකේ ස්පීකර් එක සහ ස්පීකර් එකට සම්බන්ධ වෙන වයර් එක සහ කනෙක්ටර් එක තුනම එකවර කොහොමද පරීක්ෂා කරගන්න කියලා. ඉතින් මම මල්ටිමීටර් එක ඩයෝඩ් මෝඩ් එකට දාන්න තියෙනවා. ඉතින් ඔන්න විදිහට කනෙක්ටර් එකේ දෙපැත්තට අපිට ක්‍රොප් දෙක තිබ්බහම ඔන්න වගේ බීට් නාද එනවා නම් අනිවාර්යෙන් යාළුවනේ මේකේ කනෙක්ටර් එක සහ වයර් එක සහ ස්පීකර් එක ඔය තුනම හොඳ තත්ත්වයේ තියෙනවා කියලා අපිට නිගමනය කරන්න පුළුවන්. ඊට පස්සේ බලන්න යාළුවනේ මේ ස්පීකර් කනෙක්ටර් එකේ මෙන්න මේ පාත් එක ගමන් කරන්නේ මේ IC එකට මෙන්න මෙතන කැපැසිටර් එක හරහා. ඉතින් ගොඩාක් බෝඩ් වල දක්න ලැබෙන ෆෝල්ට් එකක් තමයි මෙන්න මේ කැපැසිටර් එකේ මේ EM බුරුල්ලන එක. එහෙම නැත්නම් ඩ්‍රයි සෝල්ඩින්. ඉතින් අපි මුලින්ම ඒ වගේ ඒවා පාස්සල තමයි මේ රිපෙයාර් එක කරන්න ගන්න ඕනේ. ඉතින් IC එක සහ මේ කොටස් මුලින්ම මම පාස්සන්න කිව්වේ නිසා. ඉතින් ඊට පස්සේ යාළුවනේ අපිට දැන් මේ ස්පීකර් සම්බන්ධතාවයත් හොඳයි නම් මෙන්න මේ අග්‍රය ටච් කරලා බලන්න පුළුවන් මේකේ ඉන්පුට් අග්‍රය වැඩ කරනවද කියලා.
හරි යාළුවනේ ඉතින් අපිට පුළුවන් මෙන්න මේ අග්‍රය ඒ කියන්නේ IC එකට ඔඩියෝ සිග්නල් එක ඉන්වන මෙන්න මේ අග්‍රය අතින් ටච් කරලා බලන්න. එතකොට හම් එකක් එනවනම් යාළුවනේ මේ ඇම්ප් කොටසේ කිසි ප්‍රශ්නයක් නැහැ වැඩ කරනවා. මෙතනින් එහාට මේ ටීවී බෝඩ් එකේ මේන් IC එකෙන් තමයි මේකට ඔඩියෝ සිග්නල් එක ලැබෙන්නේ නැත්තේ. ඉතින් මෙහෙම ටච් කරද්දි වැඩ කරන්නේ නැත්නම් මේ IC එකේ ෆෝල්ට් එකක් කියලා හිතලා IC එකේ දෝෂයක් කියලා හිතලා IC එක එල්ලේ මාරු කරන්න එපා. බලන්න යාළුවනේ මේ ඔඩියෝ සිග්නල් එක ලැබෙන පින් එක ගමන් කරන්නේ මෙතන මේ කැපැසිටර් එකක් තියෙනවා වලට පේනවා ඇති. කැපැසිටර් එක හරහා මෙතන තියෙනවා ට්‍රාන්සිස්ටර් එක. ඉතින් යාළුවනේ මේ බෝඩ් එකට එන දෝෂයක් තමයි මෙන්න මේ ට්‍රාන්සිස්ටර් එක. මේ ට්‍රාන්සිස්ටර් එක බෝඩ් එකෙන් ගලවලා ඉවත් කරලා බලන්න යාළුවනේ. මේ ට්‍රාන්සිස්ටර් බෝඩ් එකෙන් ගලවලා ඉවත් කරපුවම සමහර විට මේ ටීවී බෝඩ් එක වැඩ කරනවා කියන්නේ ඔඩියෝ එකක් එනවා. ඉතින් අපි බලමු මේ IC මේ ට්‍රාන්සිස්ටර් එක බෝඩ් එකෙන් ගලවලා ඉවත් කළා මේකේ ඔඩියෝ ප්‍රශ්නේ හරියනවද කියලා. හරි ගියහොත් මම කියන්න යාළුවනේ ඒකට හේතුව මොකක්ද කියලා. හරි යාළුවනේ මම ඔයාලට සඳහන් කරපු විදිහට මෙතන ට්‍රාන්සිස්ටර් එක ගලවලා ඉවත් කරා මේ තියෙන්නේ. එතකොට මෙතන තිබ්බේ C18යි 15 ට්‍රාන්සිස්ටර් එකක්. ඉතින් යාළුවනේ මේ ටීවී බෝඩ් එකේ ඔය ට්‍රාන්සිස්ටර් එක ගලවලා ඉවත් කරපුවාම මේ සවුන්ඩ් ප්‍රශ්නේ ගොඩක් බෝඩ් වල හරියනවා. ඉතින් අපි බලමු මේ ට්‍රාන්සිස්ටර් එක ගලවලා ඉවත් කරලා විදුලිය සම්බන්ධ කරන මේ ප්‍රශ්නේ හරි ගිහින් තියෙනවද කියලා. මම දැන් 230 විදුලිය මේකට සම්බන්ධ කරගන්නවා ටීවී එකට. බලන්න යාළුවනේ ටීවී එක ඔන් වුණා. බලන්න යාළුවනේ මේකේ සවුන්ඩ් එනවා කියන්නේ මේකේ ප්‍රශ්නේ දැන් විසඳිලා තියෙන්නේ. ඉතින් මම දැන් සඳහන් කරන්නම් ඇයි මේ ට්‍රාන්සිස්ටර් එක ගලවපුවාම මේකේ සවුන්ඩ් ප්‍රශ්නේ හරි ගියේ කොහොමද එහෙම වෙන්නේ කියලා. ඉතින් බලන්න යාළුවනේ මෙතන මේ ඔඩියෝ සිග්නල් එක ලබා දෙන මේ IC එකේ ඉන්පුට් අග්‍රය සම්බන්ධ වෙන්නේ මෙතන කැපැසිටර් එක හරහා ට්‍රාන්සිස්ටරේ මැද අග්‍රයට. එතකොට ට්‍රාන්සිස්ටරේ මෙන්න මේ අග්‍රය ග්‍රවුන්ඩ් වෙලා තියෙනවා වලට පේනවා ඇති. ඉතින් යාළුවනේ මේ ට්‍රාන්සිස්ටර් එක ෂෝට් වුණොත් මෙන්න මේ අග්‍ර දෙක එකට වෙනවා. එතකොට මේකේ ඉන්පුට් එක ග්‍රවුන්ඩ් වුණා කියන්නේ යාළුවනේ මේ IC එක හරහා සවුන්ඩ් එකක් අවුට් වෙන්නේ නැහැ. ඉතින් ඒ ප්‍රශ්නේ තමයි වෙන්නේ මේ C18යි 15 ට්‍රාන්සිස්ටර් එක ෂෝට් වෙනවා. ඉතින් මේකට අලුතෙන් දැන් ට්‍රාන්සිස්ටර් එකක් දාපුවාම මේ ටීවී බෝඩ් එකේ මේ සවුන්ඩ් ප්‍රශ්නේ හරියනවා. ඉතින් එහෙමත් හරි ගියේ නැත්තම් මේ ට්‍රාන්සිස්ටර් එක ගලවලා බලන්න. ගලවලා මෙන්න මේ අග්‍රය ඉන්පුට් අග්‍රය අතින් ටච් කරලා බලන්න. එතකොට ඉන්පුට් සිග්නල් එක එනවා නම් මේ ඇම්ප් කොටසේ දෝෂයක් නැහැ. ඊට පස්සේ බලන්න යාළුවනේ මේ ට්‍රාන්සිස්ටර් එකේ මැද පින් එක මෙන්න මේ පාත් එක දිගේ අපි ගමන් කරලා බලන්න ඕනේ මේ පාත් එක කොහෙටද වැටිලා තියෙන්නේ. මොකද මේ පාත් එක හරහා තමයි අපිට ඇම්ප් කොටසට සිග්නල් එක එන්නේ. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්නම්. බලන්න යාළුවනේ මෙන්න මේ පාත් එක දිගේ ඔහොම ගිහිල්ලා මෙන්න මෙතෙන්ට එනවා. මෙතනින් යාළුවනේ ජම්පර් එකක් කරහා මෙන්න මේ ස්ථානට ලැබෙනවා. ඊට පස්සේ බලන්න යාළුවනේ මේ පාත් එක දිග ගමන් කරපුවම අපිට මෙන්න මේ ස්ථානයට සම්බන්ධ වෙනවා. එතනින් නැවත ජම්පර් එකක් කරහා රෙසිස්ටර් එකක් තියෙන යාළුවනේ මෙන්න මෙතෙන්ට ලැබෙනවා. මෙතනින් කැපැසිටර් එකක් කරහා මේ IC එකේ මේන් IC එකේ 29 වෙනි පින් එක මෙන්න මේ පින් එක ඔන්න 29 වෙනි පින් එකෙන් තමයි මේ ටීවී බෝඩ් එකේ සවුන්ඩ් එක අවුට් වෙන්නේ. ඉතින් යාළුවනේ මෙන්න මේ පාත් එක අතර තියෙන කොටස් අනිවාර්යෙන් චෙක් කරන්න ඕනි. මෙතන කැපැසිටර් එක ඊට පස්සේ රෙසිස්ටර් එක බලන්න ඕනි. ඊට පස්සේ ජම්පර් එකත් බලන්න යාළුවනේ. ඊයම් බුරුල්වල තිබ්බොත් මේකේ ඇම්ප් කොටසට සිග්නල් එක ලැබෙන්නේ. ඉතින් ඔන්න ඔය කොටසුත් හොඳට තිබ්බොත් එහෙම නැත්තම් දෝෂයක් නැත්තම් ප්‍රශ්නය ඇති වෙන්නේ මේ මේන් IC එකේ. එහෙම වුණොත් මේන් IC එක මාරු කරන්න වෙනවා. සාමාන්‍ය යාළුවනේ ඇන්ටනා ලයින් එක බලන්න නැතුව
වීඩියෝ පැත්තෙන් බලන එහෙම නැත්නම් ඩයලොග් TV හෝ POT වගේ බලනවා නම් අපිට පුළුවන් මේ IC එක මාරු කරන්න නැතුව මෙතන මේ ඔඩියෝ සිග්නල් එක ලබා දෙන මේ ජැක් එක සම්බන්ධ වෙන තැනින් අපිට වයර් එකක් මෙතන මේ IC එකේ ඉන්පුට් අග්‍රයට ලබා දෙන්න IC එකේ මෙන්න මේ ඉන්පුට් අග්‍රයට ලබා දෙන්න. ඉතින් ඒ විදිහට අපිට ඔඩියෝ ගන්න පුළුවන් ඩයලොග් TV හෝ POTV බලනවා නම් ඉතින් ඇන්ටනා ලයින් එකෙන් වැඩ කරනවා නම් එහෙම බෑ. හැබැයි එතෙන්දී යාළුවනේ පොඩි ගැටලුවක් වෙනවා. මේකේ ඉස්සරහා තියෙන ස්විච් ටිකෙන් එතකොට වොලියුම් එක කන්ට්‍රෝල් වෙන්නේ නැහැ. රිමෝට් එකෙන් අඩු වැඩි කරන්න බෑ. එහෙම වුණොත් අපිට ඩයලොග් TV එකේ රිමෝට් එකෙන් තමයි වොලියුම් එක පාලනය කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පිටින් කන්ට්‍රෝල් එකක් යොදන්න වෙනවා. එහෙම නැත්නම් වොලියුම් කන්ට්‍රෝල් එකක් යොදන්න වෙනවා. ඉතින් ඒ විදිහට අපිට පුළුවන් හදාගන්න සාමාන්‍ය ඇන්ටනා ලයින් එක වැඩ කරනවා නම් බෑ. ඉතින් එහෙම වුණොත් මේ මේන් IC එක අනිවාර්යෙන් දාන්න වෙනවා. ඉතින් ඔන්න ওই විදිහට අපිට පුළුවන් මේ චයිනා බෝඩ් එකේ සවුන්ඩ් ප්‍රශ්නයක් ආවොත් හදාගන්න. ඉතින් මං මේකට එන දෝෂ සවුන්ඩ් පැත්තට එන දෝෂ ගැන කතා කරා. ඉතින් නැවත මේ වගේ වීඩියෝ එකකින් හමු යමු. හැමෝටම සුබ දවසක්.